අනේක වංචකකම යනවා නම් ඒ උගේ හැටි උ හැදෙන්නේ නැහැ කවදාවත්. ඒ නිසා කවදා හරි දවසක හැදෙයි කියන බලාපොරොත්තුව තියාගෙන ඉන්න එපා. මේ අවුරුද්දෙන් පස්සේ යද්දි ගැලපෙන්නේ නැත්තම් ගැලපෙන්නේ නැහැ. එච්චරයි. අනවශ්‍ය බැඳීමක් එක්ක හිර වෙලා, රිද්දන බැඳීමක් එක්ක හිර වෙලා ඊළඟ අවුරුද්දට පැන්නොති. හරියට ගෙදර බල්ලෙක් ඇති කරනවා ඒ බල්ල අපිවම හපලා කනවා වගේ වැඩක්. අපිට බල්ලව එලවලා දාන්න අර කොටියගේ උදාහරණය වගේම තමයි. බල්ලව එලවලා දාන්න බැරි කමට අපි බල්ල හපන වාරයක් ගානේ ඒ හැපිච්ච අත දිහා බලාගෙන දුක් වෙවි බල්ලට කණ්ඩ දෙනවා. අපි බල්ලව එලෝපු නැති හන්දා බල්ලට කණ්ඩ දීපු නිසා මෙතනත් තුවාල මෙහෙත් හැමතැනම තුවාල. අලුත් තුවාලයක්ත් තියෙනවා ඊයේ හපපු එක. මේ තුවාල දිහා දකිද්දිත් මතක් වෙනවා ඉස්සර හපපුවා අලුත් තුවාලෙකුත් මේ බල්ලව ගෙදරින් එලවලා දැම්මොත් ආයි අලුත් තුවාල හැදෙන එකක් නැහැ. කාලයක් යද්දි මේ තුවාල මැකිලා ගිහලා ලස්සන අතක් ඉතුරු වෙයි. ඒ වගේම තමයි ජීවිතේ. රිද්දන ප්‍රේමය අයින් කරන්න. රිද්දන ප්‍රේමයෙන් මිදෙන්න. ඉස්සෙල්ලාම ඕගොල්ලෝ තීරණය කරන්න ඕනේ ඉතින් මම දැන් එතකොට මෙයාගෙන් අයින් වෙන්න ඕනේ කියන ඇත්ත අරමුණේ ඔයාලා ඉන්නවා. සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාවට ගෑනු ළමයි පිරිමිත් එහෙම තමයි අයින් වෙනවාම කියලා ඉන්නවා. අරයාගේ එක හැංගීම්බර වචනයකට රැවටෙනවා. හිත හයිය වෙන්න ඕනේ හැංගීම්බර වචන වලට රැවටෙන්නේ නැහැයි කියලා. දරුවෝ ඔයාලා දන්නවද? සමහර වෙලාවට හදන්න බැරි වෙන තැන්වලදී Taman ආදරය කරන මිනිස්සයා ඉස්සෙල්ලාම ගෑනු මේක පිරිමින්ටත් වෙන්න පුළුවන්. එකට වාඩි වෙලා ඉන්න පුටුවෙන් නැගිටලා යනවා. ආයෙත් ටිකකින් ඒ පුටුවටම එනවා. කමක් නැහැ කියලා අරයා ගැන දුක හිතිලා. Taman නිදාන් ඉන්න ඇඳෙන් නැගිටලා යනවා. ආයෙත් ටිකකින් ඒ ඇඳටම ඇවිල්ලා බදාගෙන නිදා ගන්නවා කමන්නේ අරයා පව් කියලා. සමහර වෙලාවට ගෙදරින් තරහ වෙලා යනවා. බෑග් එකේ බඩු ටිකකුත් දාගෙන. ආයෙත් ටිකකින් හැරිලායි ගෙදරටම එනවා. කොහොම ගිහිල්ලා ගියපු ගෑනු ආයෙත් ගෙදර එන්නේ නැති දවසක් එනවා. එදාට පිරිමි පසුතැවෙනවා. හැබැයි පසුතැවුනට වැඩක් නැහැ. ඒක ගෑනුන්ට පිරිමින්ට දෙගොල්ලොන්ටමයි. ඒක නිසා මං කියන්නේ තමන්ව රිද්දනවා නම් අසීමාන්තිකව ආයෙත් නොයන විදිහට ගෙදරින් යන්න හිතේ කොන්ෆිඩන්ට් එකක් තියෙන්න ඕනේ. මොකද පිච්චි ගිනි ගොඩක ජීවත් වෙද්දි මේ අවුරුද්දම කාලා කන්නේ. අපිට ලොකු කාලයක් ජීවත් වෙන්න නැහැ. අවුරුදු 50ක් ජීවත් වුණොත් මේ කතා කරන මම මගේ ජීවිතේ භාගයක් විතර හෝ භාගයට චුට්ටක් වැඩියෙන් ජීවත් වෙලා ඉවරයි. දැන් 11 වසර 12 වසර 13 වසර ඉන්න ළමයෙක් නම් අවුරුදු 50ක් ජීවත් වුණොත් ඔයාලගේ ජීවිතෙන් 3න් එකක් විතර වාගේ ඊට වඩා වැඩියෙන් ජීවත් වෙලා ඉවරයි. ඇයි ඉතුරු ටික නාස්ති කරන්නේ රිද්දන මිනිස්සෙක් වෙන්නේ? ඒ කියන්නේ අපි ජීවිතේ හැමදේම කරන්නේ අපේ සතුට වෙනුවෙන්නේ. එකේ ඉඳලා අවුරුදු ගාණක් ඉස්කෝලේ ගියේ. ඉගෙන ගත්තේ මහන්සි වුණේ. හැමදේම කරේ සතුට වෙනුවෙන්. ඒයි අතරමැද්දෙන් හම්බෙන පිටස්තර මිනිස්සෙක් අපේ ජීවිතය අස්සට රිංගලා ඒ සතුට නැති කරනවා නම් අපරාධය අර අපි කාලයක් තිස්සේ ගොඩනගාගෙන ආපු දේ. ඒ මිනිස්සයා ඔයාගේ හිතට නැත්තම් ඔයාගේ ජීවිතයට රිංගලා තියෙන ඔයාගේ මොකක් හරි වීක් පොයින්ට් එකකින්. එක්ක අධිකව ඔයාට ආදරේ උවමනාව තියෙනවා කියන වීක් පොයින්ට් එක. එහෙම නැත්තම් මිනිසුන්ට ඉක්මනට සමාව දීමේ වීක් පොයින්ට් එක. එහෙම නැත්තම් මිනිසුන් අසීමාන්තිකව විශ්වාස කිරීමේ වීක් පොයින්ට් එක. ඒ වීක් පොයින්ට් එක කරා මේ මිනිස්සයා හෝ ගැහණිය ඔයාගේ ජීවිතය ඇතුළට රිංගලා අධිකවට වද දෙනවා. ඔයාව රිද්දනවා. ඔයා නොදැනුවත්ව ඔයාගේ ජීවිතේ ඔයා බලාපොරොත්තු වෙන මේ සතුට කියන අරමුණ ඔයාගෙන් ඈතට යනවා. ටිකක් මේ අලුත් අවුරුද්ද ලබන කාලේ චුට්ටක් කල්පනා කරන්න මට කොතනද වැරදුනේ කියලා. කියන්නේ වැරදිච්ච තැන අල්ලගත්තොත් එතන ඉඳලා හදා ගන්න පුළුවන්. ප්‍රශ්නේ අස්සෙම ඉන්නේ නැතුව ප්‍රශ්නෙන් චුට්ටක් එළියට ඇවිල්ලා ඔයාව පොඩ්ඩක් බලන්න වෙන බාහිර මිනිස්සෙක් විදියට එළියට ගිහිල්ලා. ඒ අහුනේ ඇයි? පිරිමියෙක් වෙන්නත් පුළුවන්, මේ අනිත් පැත්ත වෙන්නත් පුළුවන් මේ කතාවේ. ඒ අහුනේ ඇයි? මෙයාගේ මොකක් හරි අඩුපාඩුවක් තිබිලා එයාගේ අඩුපාඩුව අස්සෙන් රිංගුවා. ඊට පස්සේ අර මිනිස්සයා පළවෙනි වරද්ද කරද්දි සමාව දුන්නා. දෙවෙනි වරද්ද කරද්දි සමාව දුන්නා. තුන්වෙනි වරද්ද කරද්දි සමාව දුන්නා. අන්තිමට සමාව දෙන්න බැරි තරම් වැරදි සංඛ්‍යාවක් කරද්දි සමාව දෙන්න සිද්ධ වුණා. මොකද මේ මිනිස්සයාට දැන් ඇබ්බැහි වෙලා නිසා. එහෙම නැත්නම් මේ ගැහණියට ඇබ්බැහි වෙලා නිසා. ඔහොම සමාව දිදී ගියොත් 2025ත් ඉවර වෙයි ඔයාගේ ජීවිතෙන් 26ත් ඉවර වෙයි 27ත් ඉවර වෙයි 28ත් ඉවර වෙයි. දන්නේම නැතුව අර වදකාර කෙනාව කසාදත් බඳි ළමයිනුත් හැදෙයි කාලෙත් යයි ගිනි ගොඩක් මැද්දේ මුළු ජීවිතේම විඳවයි. ඊට වඩා වටින දෙයක් ජීවිතේ. එතකොට මේ වටින ජීවිතේ ඔයාගේ තුලම ඒ සතුට උපදවා ගන්න එක ඔයාගේ වැඩක්. ඒක නිසා පිටස්තර මිනිස්සෙකුට මේක නාස්ති කරන්න දෙන්න එපා. හැදෙන්නේ නැති මිනිස්සු හැදෙන්නෙම නෑ කියන ස්ථාවරේ ඉන්න ප්‍රේමී සම්බන්ධව. වතාවක් දෙවතාවක් තුන් පාරක් බොරු කරපු මිනිස්සයා ආයෙත් ඒක කරනවා කියන එක ඒ විශ්වාසයේ හිත තුල තියාගෙන ඉන්න.